ආයිබෝවන් අද මම හැදුවේ සැමන්. අපි බලමු මේ සැමන් එක හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මම ඒක හදන්න ගත්තේ ලින්න මාළු. සැමන් මාළු කියලාත් කියනවා. ඒකට ටිකක් ලුණු වැඩිපුර එකතු කර ගන්න ඕනි. මේ ඊළඟට මම එකතු කරන්නේ තක්කාලි සෝස් මේස හැන්දක්. ඒවා දැම්මේ නැහැ කියලා ප්‍රශ්නකුත් නැහැ. ඊළඟට මේ පොල් තෙල් මේස හැන්දක්. මේ එකතු කරන්නේ ගම්බිරිස් කුඩු. ගම්බිරිස් කුඩු නම් මම මේස හැන්දි දෙකක් විතර එකතු කරගත්තා. ඊළඟට මේ සැමන් ටික වැහෙනකම්ම වතුර එකතු කරගන්න ඕනි. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. ඊළඟට මම මෙන්න මේක ගලවලා මෙතනින් වතුර බිංදු දෙකක් විතර එනකොට ආපහු ඒක වහගෙන මෙන්න මේ වගේ එකපාරක් විසිල් සද්ද එනකන් ප්‍රෙෂර් කුකර් එකේ මේ සැමන් ටික තියා ගන්නවා. විසිල් සද්දය ආවට පස්සේ ආයෙත් විනාඩි 45ක් මේක ගොඩාක් අඩු ගින්දරේ තැම්බෙන්න තියන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත සැමන් මාළු. මට මේ වෙලාවේදී කියන්න බැරි වුණා ප්‍රෙෂර් කුකර් එක හොඳට නිමෙනකම්ම ඒක අරින්න හොඳ නැහැ. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.